අයිබෝන් ළමයි කොහොමද ඉතින් සෑහෙන කාලෙකට පස්සේ තමයි මෙහෙම ක්ලිප් එකක් හරි දාන්න හිතුනේ. අපි අද දවසේ පොඩි වයින් ටේස්ටිං ඉවෙන්ට් එකක් ඕගනයිස් කරා. ඉතින් ඒකට අපි යන විදිය සහ කොහොමද අපි ඒක තිබ්බේ කියන එක තමයි මෙතන පෙන්වන්නේ. ස්පීඩ් බෝට් එකක් කරගන්න ඕනේ. මේක තිබ්බේ බන්ඩර්ස් අයිලන්ඩ් රිසෝට් එකේ. ඉතින් මාලට ගොඩක් ළඟයි. ඉතින් රිසෝට් එකේ යන්න සමහර විනාඩි 15ක 20ක බෝට් රයිඩ් එකක් තියෙනවා. ඉතින් මේ වගේ ලස්සන අයිලන්ඩ් එකකට තමයි අපි යන්නේ. බන්ඩර්ස් රිසෝට් එක තියෙන යන්නේ ඒකේ. ඉතින් අපි විශේෂයෙන්ම එදා වයින් වර්ග 36ක් ටේස්ටිං කරා. ඒ කියන්නේ කොහොමද ඒකේ තියෙන දේවල් අපිට ඉගෙන ගන්න තියෙන දේවල්, වයින් ග්‍රේප් වෙරයිටිස්, මේ වගේ ගොඩාක් දේවල් අපි එදා කතා බහ කරා, ඉගෙන ගත්තා. ඉතින් හරිම ලස්සන දවසක් තමයි ගත කරේ අපි බන්ඩර්ස් රිසෝට් එකේ. ඉතින් ඒකෙන් ගත්ත පොඩි ක්ලිප් ටිකක් එකතු කරලා තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. මොකද නැත්තම් ෆුල් වීඩියෝ එකක් කරන්න කවදාවත් හම්බ වෙන්නේ නැහැ මේ දවස්වල තියෙන පීක් සීසන් එකත් එක්ක. බලන්නකෝ, සමහරක් වෙලාවට මේකේ වැඩි දෙයක් නැහැ එන්ජොයි කරන්න. පුළුවන් විදියට ඔයගොල්ලෝ බලලා කමෙන්ට් එකක් දාන්න. මේ ඇවිල්ලා බන්ඩර්ස් රිසෝට් එක මාළේ ඉඳන් සාමාන්‍ය විනාඩි වැඩි මොනවත් 15ක් විනාඩි 15ක් 20ක් වගේ ඇති. ඉතින් විශේෂයෙන්ම මතක් කරන්නත් ඕනේ බන්ඩර්ස් රිසෝට් එකේ F&B මැනේජර් විරාජ් ඇත්තටම හොඳ සර්විස් එකක් අපිට දුන්නා. ලස්සන අරේන්ජ්මන්ට් එකක් කරලා, එතකොට හොඳ බ්‍රෙක්ෆාස්ට් එකක් අරේන්ජ් කරලා මේ වගේ හරිම ලස්සන විදියට අපිට ට්‍රීට් කරා. ඉතින් මම හිතන්නේ අපිට විතරක් නෙමෙයි මේ රිසෝට් එකට එන ඕනම කෙනෙක්ට ඒ හොස්පිටැලිටි එක මහිතන් ලැබෙනවා. ඒක නිසා විශේෂයෙන්ම ඒ ස්තුතිය විරාජාටත් දෙන්න ඕනේ. මොකද මෙච්චර ලස්සනට අපිට මේක අරේන්ජ් කරලා දුන්නට මේ වැඩේ කරගෙන යන්න. ඉතින් මේ පේන්නේ අපි try කරපු වයින් වර්ග 36. ඉතින් විවිධ වර්ග ස්පේන් වලින්, ආජන්ටිනා, එතකොට ෆ්‍රාන්ස්, ජර්මන්, එතනින් එහාට ගියාම ඕස්ට්‍රේලියා, තව සවුත් අප්‍රිකා, මේ වගේ රටවල් ගානක ප්‍රීමියම් වයින්ස් කැටගරි තමයි අපි මේ විදියට ටේස්ටිං කරේ. ඔහොම බලාගෙන යන්න. ඉතින් හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. තව පුළුවන් විදියට වීඩියෝස් දාන්න මම බලාපොරොත්තු වෙනවා.